දීර්ඝායු වේවා දින්න මල්ලි. කාලෙකින් හම්බුනේත් නෑ අපි. ඉතින් මම දන්නවා ඔයා මේ වෙලාවේ මැලේසියාවේ ඉන්නේ. අද ඔයාගේ උපන්දිනය. ඉතින් මම මේක අවස්ථාවක් කරගන්නවා ඔයාට ඔයාගේ සංගීත කටයුතු විශේෂයෙන්ම ඔයා මැලේසියාවේ ආරම්භ කරලා තියෙන සංගීත කණ්ඩායම බොහොම ලස්සන ගමනක් යන ඉහළටම යන සංගීත කණ්ඩායමක් කරගෙන යන්න ධෛර්ය ශක්තිය වාසනාව ලැබෙන්න කියලා සිංගර් කෙනෙක් විදියට මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔයාට දීර්ඝායු වේවා, සුබම සුබ අනාගතයක්, සුබම සුබ උපන්දිනයක්. අපි ලංකාවේදී හම්බෙමු ආයේ දවසක. යාළුවෝ මතක් කරා කියලා. බොහොම ස්තුතියි. Happy birthday Dina, ජය වේවා. ජය වේවා ආදරේ. ජය හෝ. ආදරණීය දිනා අයියා ඔයාට සැබෑ උපන්දිනයක් වේවා. දිනා හැපි බර්ත්ඩේ, ජයම වෙන්න ඕන එකට හිටපු කොල්ලෙක්. ඉතින් ලංකාවේ හිටියේ නම් මේ වෙනකොටත් සෙට් වෙලා ඉක්මනටම සෙට් වෙමු. ජය වේවා, සුබම සුබ උපන්දිනයක් වේවා. ඉතින් මචං දිනා ආදරෙයි බුදු මචං සුබම සුබ උපන්දිනයක් වේවා. ලංකාවේ හිටියනම් සුපිරි ආතල් එකක් දානවා. ආයි දවසක සෙට් වෙමු. ජයෙන් ජයම වේවා. ආදරෙයි. මැලේසියාවල ඉන්න මගේ හිතවතා දිනා. දිනා අයියා. ඉතින් දිනා අයියේ ඔයාට සුබම සුබ උපන්දිනයක්. ජය වෙන්න ඕන. අපි ආදරේ ඉතින් එකෙන්ම අපි බෑන්ඩ් ෆීල්ඩ් එකේ හිටපු හරි දක්ෂයෙක්. ජය වේවා සුබ වේවා. සියලු බලාපොරොත්තු ප්‍රාර්ථනාවන් ඉටු වෙන සුබම සුබ උපන්දිනයක් වේවා කියලා හදින් ප්‍රාර්ථනා කරනවා මගේ යාළුවා මගේ සහෝදරයා දිනා. ආදරේ ගොඩක් කරන කියන සෑම කටයුත්තක්ම සාර්ථක වේවා. සියලු බලාපොරොත්තු ප්‍රාර්ථනාවන් ඉටු වේවා කියලා ගොඩක් ආදරෙන් ප්‍රාර්ථනා කරනවා. එහෙනම් ජයම වේවා සුබම වේවා සුබම සුබ උපන්දිනයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි ජය වේවා. මම ජනා ආදරේ හැමදාමත් දිනා. මම ටැංකෝ චිල් ජනා ආදරේ ජය වේවා. සුබම සුබ උපන්දිනයක් වේවා දිනා මල්ලි. අද දිනේ උපන්දින සමරන අපේ දිනා මල්ලි ඔයාට ජයෙන් ජය වේවා. ඒ වගේම අනාගතය සර්ව ප්‍රකාරම සාර්ථක වෙන්න කියලා හදවතින් ප්‍රාර්ථනා කරනවා. ඔයාට ජය. විශ්ව හැපි බර්ත්ඩේ දිනා මගේ එකා. අද ඉතින් ලංකාවේ හිටිය නම් උඹ අපිත් එක්ක හොඳ ෆන් එකක් ගන්න දවසක්. ඉතින් මේ ලොකු අඩුවක් ඒක ඉතින් දන්නවා හැම අවුරුද්දකම වගේ ගත්තා. ඉතින් මේ ගැටලුවක් නෑ. ඉතින් ජොබ් එකක් කරන්න ඉතින් යන්න සිද්ධ වුණානේ. ඉතින් වැඩේ කරගෙන මේ මැලේසියාවේ හොඳට සැපෙන් පාඩුවෙන් ඉන්න ඕන. මේ අද ඉතින් පාටි එහෙ කොල්ලෝ ටිකත් සෙට් කරගෙන හොඳ පාටියක් දාලා අපිටත් වීඩියෝ කැල්ලක් දාලා බලන්න. වැඩ ටික කරගෙන සතුටින් ඉන්නවා හැමදාම පරිස්සමෙන්. එහෙනම් ජය වේවා බුදු සරණයි. විශ්ව හැපි බර්ත්ඩේ දිනා අයියා, හැමදාම සතුටින් පරිස්සමෙන් ඉන්න ඕනේ. Good luck. ඒ දිනා බොයි සුබම සුබ උපන්දිනයක්. ජයෙන් ජයම වෙන්න ඕනේ. කෙරියෙන් පැණියෙන් උතුරන්න ඕනේ. සියලුම වැඩ කටයුතු සාර්ථක වෙන්න ඕනේ. එහෙනම් ජය වේවා. බයි. හැපි බර්ත්ඩේ කියලා ප්‍රාර්ථනා කරන ඉතින් අපේ ආදරණීය සුන්දර හිත මිතුරා අපේ දිනා ඉතින් ඔයාගේ වැඩ කටයුතු ටික හැමදාම සාර්ථක වෙන්න වැඩි වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔන්න මොකද ඉස්සර කාලේ අපි හරිම සතුටින් ගොඩක් සතුටින් හිටියා. ඉතින් ඔයා නමුත් අපෙන් වෙන් වෙලා ඉන්නවා මැලේසියා පුරවරේ. ඉතින් ඔයාට හැමදාමත් සුබ වෙන්න ජය වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ආවට පස්සේ අපි සෙට් වෙමු, අපි සෙට් එකම සෙට් වෙමු, එකතු වෙමු, සතුටු වෙමු, විනෝද වෙමු. ඉතින් සුබ වෙන්න ඕන, ජය වෙන්න ඕන ඔයාගේ ජීවිත කාලෙම හැමදාමත් සතුටින් සාර්ථකව ගෙවන්න කියලා සුබම සුබ උපන්දිනයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් මගේ ආදරණීය හිත මිතුරා දිනාට සුබ උපන්දිනයක් වේවා දිනා මල්ලි. ඉතින් අද දවසේ ඔයාගේ උපන්දින. ඉතින් මම සුබ පතනවා ඔයාට. ඉතින් අපේ සංගීත චාරිකාවේ මට හමු වෙච්ච සොඳුරු ගායන ශිල්පියෙක්, නිවේදන ශිල්පියෙක් අපේ දිනා මල්ලි. ඉතින් ආදරෙන් මතක් කරනවා හැමදාමත් මේ මනුස්සකමේ ආදරණීය මතකයන් මතක් වෙන හැමදාම. ඉතින් මල්ලි ජයම වේවා, උත්සාහය හැමදාමත්. මම සිංගර් රෝෂන් අයියා. Hello hello Dina, happy birthday මචං. සුබම සුබ උපන් දිනයක් වේවා. සතුටින් ඉන්න ඕන, පරිස්සමෙන් ඉන්න ඕන. ලංකාවට ආවම සෙට් වෙමු. Happy birthday. ඔව් අපේ ගායකයා දිනා මල්ලි ඔයාගේ උපන්දිනේ ඔයාගේ ඉතින් සිතන පතන පැතුම් සියල්ල ඉටු වෙලා සුබම සුබ උපන්දිනයක් වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා මధు අයියා. Thank you. ආදරණීය ගායන ශිල්පියා දිනා ඔයාගේ බර්ත්ඩේ එක අද කියලා අපිට දැනගන්න ලැබුණා. එහෙනම් හැපි බර්ත්ඩේ වගේ හිතුම් පැතුම් සියලුම දේවල් සාර්ථක වෙන්න ඕනි. ජයෙන් ජයම වේවා. Happy birthday.